කපිලවස්තුවට බුදුරජාණන් වහන්සේ ඉස්සෙල්ලාම වැඩම කරපු මොහොතේ කපිලවස්තුවේ ශාක්‍යයෝ බුදුරජාණන් වහන්සේට වැන්දේ නෑ. බුදුරජාණන් වහන්සේ 20,000ක් සංඝයා පිරිවරාගෙන වඩිද්දී පුංචි ළමයි ඉස්සරහට යැව්වා මල් සුවඳ අරගෙන. ඊළඟට තරුණ කුමාරවරු යැව්වා. අර වැඩිහිටි ශාක්‍යයෝ පිටිපස්සේ හිටියේ සිද්ධාර්ථ කුමාරයා පොඩි කෙනෙක් නෙව කියලා වැන්දේ නෑ. ඒ ශාක්‍යයන්ගේ කුලමානය දුරු කිරීම පිණිස බුදුරජාණන් වහන්සේ මේ මොහොතේම මහ පොළොවෙන් ආකාශයට පැන නැංගා. ආකාශයට පැන නැගලා ශරීරයෙන් ගින්දරත් ජලයත් එක විට විහිදවන. ඒ කියන්නේ ගින්දර විහිදවන්න එක භාවනාවකට සම වෙන්න. ජලය විහිදවන්න එක භාවනාවකට සමාන වෙන්න. දැන් මේක දෙකම එක පාරයි. මේ දෙවියන් මරුන් බඹුන් සහිත ලෝකෙ කිසිම කෙනෙකුට ඒ සමාධි දෙකට එකපාර සමවදින්න බෑ. ඒක යමක, යමක කියන්නේ දෙකට, යමක මහා ප්‍රාතිහාර්ය කියන්නේ. කාටවත් මුගලන් මහරහතන් වහන්සේටවත් සමවදින්න බෑ දෙකම එකට. ඊට පස්සේ එහෙම සමවදින ගමන් නොපෙනෙන්න වෙන සමාධියකට සමවදින්න ඕන. දැන් මේ ප්‍රාතිහාර්ය පාන ගමන් වෙලාවකට නොපෙනෙනවා, වෙලාවකට පේනවා. එහෙම ප්‍රාතිහාර්ය පාමින් සැතපෙනවා නම් වෙනම සමාධියකට සමවදින්න ඕන. මේ ඔක්කොම කරගෙන සමාධි සැතපෙන ඉරියව්වෙන් ඉන්නේ. සිව් ඉරියව්වෙන් මේ ඉන්නේ. රත්තරන් පාට ශරීරයෙන් විහිදවන්න ඕන නම් වෙන සමාධියකට සමවදින්න ඕන. නිල් පහට විහිදවන්න නම් වෙනම සමාධියකට සමවදින්න ඕන. අර ප්‍රාතිහාර්ය ඔක්කොම පහන ගමන් නීල, පීත, ලෝහිත, ඕදාත, මහාන් ජේෂ්ඨ, ප්‍රභාස්වර සියලු රැස් මාලා විහිදවනවා. ඒ ප්‍රාතිහාර්ය පෑමත් එක්ක තමයි ඥාතීන් වන්දනා කළේ. ඒ වන්දනා කළ අවසන් වෙනකොට පොකුරු වැසි වැස්සා. පොකුරු වැසි කියන්නේ වැස්සේ පාට වතුර තඹ පාටයි. ඒ වතුර තඹ පාටයි. ඒ වැස්ස ඇඟට වැටෙනකොට කෙනෙක් තෙමෙන්න කැමති නැත්නම් එයාගේ ඇඟට වැටෙන්නේ නෑ, තෙමෙන්නේ නෑ. නෙළුම් පතකට වතුර ටිකක් වැටෙනකොට නෙළුම් පතේ රඳින්න නැතුව යනවා වගේ ඇඟේ රඳින්න නැතුව වැටෙනවා. තෙමෙන්න කැමති නැති අයට. වස්ත්‍රයක්වත් තෙමෙන්නේ නෑ. ඊට පස්සේ තෙමෙන්න කැමති අය තෙමෙනවා. තඹ පාට වතුර ගලාගෙන යනවා. ඒ පොකුරු වැසි මැද තමයි භාග්‍යවතුන් වහන්සේ දහම් දේශනා කළේ.